ආයුබෝවන්, GMT app එක සඳහා ඔබ සැමව සාදරයෙන් පිළිගනිමු. ඔබගේ විදේශ ගමන් බලපත්‍ර අංකය සහ දුරකථන අංකය ලබා දී GMT app එකට ඇතුළු වන්න. SMS එකක් මාර්ගයෙන් ඔබට ලැබෙන OTP අංකය තව කෙනෙකු අතර හුවමාරු නොවීමට වග බලා ගන්න. ඔබට ලැබුණු OTP අංකය ඇප් එකට ඇතුළත් කිරීමෙන් පසු ඔබට ඇප් එකට ලොග් වීමට හැකියාව ලැබෙන අතර ඔබගේ ගිණුමේ ශේෂය බලාගත හැකිය. GMT card එකෙහි අතුරු මුහුණෙහි පවතින ඇක්ෂන් යන බටන් එක ක්ලික් කිරීමෙන් පසුව පහළින් ලැබෙන රීලෝඩ් with your account යන ක්‍රමය භාවිතා කරමින් ඔබගේ ගිණුමේ ඇති මුදල් කාඩ් එකට රීලෝඩ් කරගත හැකිය. දැන් ඔබට රීලෝඩ් කර ගැනීමට අවශ්‍ය මුදල සටහන් කරන්න. Next යන බටන් එක ක්ලික් කිරීමෙන් පසුව ඔබට ලැබෙන ඊළඟ මුහුණතෙහි සියලුම දත්ත ඔබ මුදල නිවැරදි යැයි පරීක්ෂා කොට ඇප්‍රූව් යන බටන් එක නැවත ක්ලික් කරන්න. නැවත වාරයක් ඔබ රීලෝඩ් කළ මුදල සහ ඔබගේ ගිණුමේ ඉතිරි වී ඇති ශේෂය පරීක්ෂා කර බලන්න. දැන් සියලු තොරතුරු නිවැරදි නම් කන්ෆර්ම් පේමන්ට් බටන් එක ක්ලික් කරන්න. සතුටුයි. දැන් ඔබේ මුදල් හුවමාරුව සාර්ථකයි. නැවතත් මුල් පිටුවට ගොස් ඔබගේ කාඩ් එකේ පින් අංකය ලබා ගන්නේ කෙසේදැයි බලමු. ඇක්ෂන් බටන් එක ක්ලික් කර View PIN card යන බටන් එක ක්ලික් කරන්න. දැන් වෙරිෆිකේෂන් කෝඩ් එකක් ඔබට SMS මාර්ගයෙන් ලැබෙනු ඇත. දැන් ඔබට ලැබුණු SMS එකේ ලින්ක් එකට ගොස් එය ක්ලික් කිරීමෙන් ලැබූ මේ තිරයේ දැක්වෙන පරිදි ඔබට ලැබෙන පින් කෝඩ් එක ඔබගේ GMT card එකේ පින් අංකය ලෙස භාවිතා කළ හැකිය. සරලයි ලේසියි. දැන් ඔබට GMT card එක ඔබට සිතැඟි පරිදි භාවිතා කළ හැකිය.